ටයිපිං වැඩවලට ඔෆිස් වැඩවලට වෙන්න අදගෙන තියෙන සුපිරි කීබෝඩ් එක. මේ කීබෝඩ් එක ජෙල් කියන බ්‍රෑන්ඩ් එකේ K11 කියන කීබෝඩ් එක. ඉතින් මේ කීබෝඩ් එකේ තියෙන වාසිය තමයි ලැන්ග්වේජ් තුනම කීබෝඩ් එකේ ඔයාලට කීස් වල බලා ගන්න පුළුවන්. සිංහල, ඉංග්‍රීසි, තමිල් ලැන්ග්වේජ් තුනම තියෙනවා. ඉතින් මේ කීබෝඩ් එක වෙන රුපියල් 1300ක් වගේ පොඩි මුදලක් එන්නේ. ඉතින් මේක බ්‍රෑන්ඩ් නිව් කීබෝඩ් එකක්. මාස 5ක් කරන්ටි තියෙනවා. කෑෂ් ඔන් ඩෙලිවරිත් තියෙනවා. ඔයාලට ඒ විදිහට ගන්නත් පුළුවන්. නැත්නම් අපේ ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ඕනෑ බයෝගේ තියෙන නම්බරයට කෝල් එකක් හෝ මැසේජ් එකක් දාන්න.